පුතාලා හැමෝමම ස්ටඩි විත් මාෂ YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. ඉතින් දරුවනේ ඔන්න අද අපි ඉගෙන ගන්න යනවා කොහොමද ඉන්පුට්ස් 3ක් තියෙන වෙලාවකට ට්‍රුත් ටේබල් එකක් අඳින්න කියලා. ඉතින් අපි ගිය සතියේ පැහැදිලිව ඉගෙන ගත්තා ඉන්පුට්ස් දෙකක් තියෙන වෙලාවක ට්‍රුත් ටේබල් එක අඳින්නේ කොහොමද කියලා. මේ බලන්න මගේ දෙවෙනි එක්සැම්පල් එක. A equals x plus y plus z. හරිද? එතකොට පුතාලාට මේක දැක්ක ගමන් පේනවා x y z කියලා කියන්නේ මගේ ඉන්පුට්ස් තුන. එතකොට A කියලා කියන්නේ පුතේ මෙතන දීලා තියෙන මගේ අවුට්පුට් එක. එතකොට දැන් අපි දන්නවා කොහොමද මම අඳින ට්‍රුත් ටේබල් එකේ කොලම්ස් ටික වෙන් කරගන්න කියලා. හැම ඉන්පුට් එකකටම වෙන වෙනම කොලම්ස් තුනක් ගන්න. x ට ගත්තා, y ට ගත්තා, z ට ගත්තා. දැන් පුතේ ඉතුරු වෙලා ඉන්නේ මගේ A. ඒ කියන්නේ මගේ අවුට්පුට් එක. එයාටත් මම මේ විදිහට වෙනම කොලම් එකක් ගන්නවා. දැන් බලමු පුතේ කොහොමද රෝස් ගණන් කරගන්නේ කියලා. අපි මේකට මෙතඩ් එකක් ගිය වීක් එකේත් ඉගෙන ගත්තා. හරිද? මුලින්ම අපි දෙකේ පාදයට මෙතන දීලා තියෙන ඉන්පුට්ස් ගණන් කරලා ගන්න ඕනේ. කියන්නේ 2 කියලා බේස් එක ලියලා දැන් මට මෙතනින් ඉන්පුට්ස් 3යිනේ. පවර් එකට දානවා 3. එතකොට 2 ගේ third power එක කියලා කියන්නේ 8. එහෙනම් මම පහලට rows 8ක් ගන්න ඕනේ. දැන් අපි අපේ ට්‍රුත් ටේබල් එක ෆිල් කරගමු. අපි දන්නවා දැන් පැටර්න් එකක්. හරිද? එතකොට පළවෙනි කොලම් එකේ මම ගන්නේ හරියටම 0s 4යි 1 ඒවා 4යි. ඊළඟට y කියන කොලම් එකට මම ගන්නේ 0s 2යි 1s 2යි. අයිමත් 0s 2යි 1s 2යි. දැන් ඉතුරු වෙලා ඉන්නවා z කියන ඉන්පුට් කොලම් එක. එයාටත් මම 0 ගෙන් පටන් අරන් 0 1 0 1 0 1 ආයෙත් 0 1 කියලා මාරුවෙන් මාරුවට ගන්නවා. දැන් ඉන්නවා මගේ අවසාන කොලම් එක. ඒ කියන්නේ මගේ අවුට්පුට් කොලම් එක. දැන් පුතාලට පේනවා මේ x y z කියන ඉන්පුට් තුන් දෙනාම එකතු වෙලා ඉන්නේ මේ ප්ලස් මාක් එකකින්. ඒ කියන්නේ මගේ O එකේ. එහෙනම් මෙන්න මේ වැලියුස් එකට එකක් එකතු කරාම අපිට මෙන්න මේ විදිහට ආන්සර්ස් ගන්න පුළුවන්. කියන්නේ මම එක එක්සැම්පල් එකක් බලමු. 0 ට 0 එකතු කරාම 0මයි. ආයෙත් ඒ 0 ට 0 එකතු කරාම iමත් 0. ඊළඟ එකත් බලමු. 0 ට 0 එකතු කරාම 0. ඒ 0 ට 1 එකතු කරාම 1. හරිද? iමත් බලන්න අපේ අන්තිම මේ රෝ එක 1 ට 1 එකතු කරාම 1. ආයෙත් ඒ ආපු 1ටත් තව 1 එකක් එකතු කරොත් 1. අපි මෙතන 1 ගන්නේ මොකද අපි මේ එකතු කරන්නේ බයිනරි නම්බර්ස් නිසා. අපි බලමුද තව එක්සැම්පල් එකක්. මේ බලන්න මගේ එක්සැම්පල් 3. මෙතන දීලා තියෙනවා x equals a.b0. හරිද? එතකොට මේක බලපු ගමන් පුතාලට පේනවා ඉන්පුට්ස් දෙකක් ඉන්නවා. හැබැයි දරුවනේ මෙතන බලපු බැල්මට ඉන්පුට්ස් දෙකක් වගේ පෙවුනට තව එක්කෙනෙක් හැංගිලා ඉන්න. මේ බලන්න. A කියලා කියන්නේ එක ඉන්පුට් එකක්. B කියලා කියන්නේ තව ඉන්පුට් එකක්. හැබැයි මෙතන අපිට දීලා තියෙන්නේ B විතරක් නෙමෙයි. B not. එහෙනම් තව වෙනම කොලම් එකක් ගන්න ඕනේ B not කියලා. හරි? ඊට පස්සේ ෆයිනල් කොලම් එක අපි ගමු අපේ අවුට්පුට් එකට. ඒ කියන්නේ මේ x ට. ඉතින් දරුවනේ දැන් අපි බලමු කොහොමද අපේ මේ ට්‍රුත් ටේබල් එක ෆිල් කරගන්න කියලා. මුලින්ම මම 0s ළගෙන් පටන් ගන්නවා. මෙතන මට ඉන්පුට්ස් දෙකක් ඉන්න නිසා හරිද? ඒකයි B එකයිනේ මගේ ඉන්පුට්ස්. ඉන්පුට්ස් දෙකක් ඉන්න නිසා මම ගන්නවා 2 ගේ second power එක. එතකොට rows 4ක් එනවා. එහෙනම් 0s 2යි 1s 2යි. හොඳට මතක තියාගන්න. අපි 0s ළගෙන් තමයි පටන් ගන්නේ.
ඊළඟට 0101. ඊළඟට මෙතන මගෙන් අහනවා B0 ගේ වැලියු එක. එතකොට B0 නම් B0 කියන්නේ ඒගේ ඔපොසිට් එක 1 වෙන්න ඕනේ. මෙතන 1 නම් මෙතන 0. මෙතන ආයෙත් 0 නම් මෙතන 1. මෙතන 1 නම් මෙතන ආයෙමත් 0. දැන් දරුවනේ ෆයිනල් ආන්සර් එක අපි ගන්නේ A ගේ B0 ගේ ඩොට් එක. ඒ කියන්නේ A ගේ B0 ගේ AND එක. එහෙනම් අපි මෙන්න මේ විදිහට මේ දෙනවා මල්ටිප්ලයි කරමු. මේ 0 මේ 1 ගෙන් මල්ටිප්ලයි කරාම අපි දන්නවා 0 × 1 0. ඊළඟ එක 0 × 0 0. 1 × 1 1. 1 × 0 0. හරිද? එහෙනම් මේ තියෙන්නේ මගේ ෆයිනල් ආන්සර් කොලම් එක. මෙන්න මේ ටිප් එකත් අහගන්න දරුවනේ. ඔයාලා ඉන්පුට්ස් හොයද්දී ඔයගලන්ට ලේසියෙන් මේක හොයාගන්න පුළුවන් මේ දීලා තියෙන කැපිටල් ලෙටර්ස් නිසා. දීලා තියෙන කැපිටල් ලෙටර්ස් ගාන තමයි හැමතිස්සෙම ඉන්පුට්ස් වෙන්නේ. හැබැයි දරුවනේ කොලම්ස් ගත්තී ඒක වෙනස් වෙනවා. ඒකට අපි මේ කරපු එක්සැම්පල් 3 එක වගේ. Aටයි Bටයි විතරක් නෙමෙයි අපිට ගාන හරියට හදාගන්න ඕන. ට්‍රුත් ටේබල් එකේ ෆයිනල් ආන්සර් එක හරියටම ගන්න ඕන නම් මේ B0ටත් අපි වෙනම කොලම් එකක් ගන්න ඕන. එතකොට අපි මෙහෙම මල්ටිප්ලයි කරගද්දි මේ බලන්න අපිට හරිම ලේසි. ඉතින් මං හිතනවා මේ ලෙසන් එක පුතාලට හොඳටම තේරුණා කියලා. අපි අපේ ඉස්සරහට එන වීඩියෝස් වලින් මීට වඩා ට්‍රුත් ටේබල්ස් ගැන කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් දරුවනේ ඊළඟ වීඩියෝ එකෙන් අපි නැවතත් හමු වෙමු. පුතාලා හැමෝටම සුබ දවසක්.